වීඩියෝ එක පටන් ගන්න කලින්ම කියන්න ඕනේ මේ වීඩියෝ එක අපේ මගදිගේ වැඩේට අදාළ වීඩියෝ එකක් නෙමෙයි. මීට කලින් දාපු හන්තාන වීඩියෝ එකත් එහෙමයි. ඒක මේ අතරමැද කාලේ මම ඔය ගියපු පොඩි ක්ලිප් වල කරන වීඩියෝ. ඉතින් මගදිගේ වැඩේට අදාළ වෙන වීඩියෝ එකක් මම මේ මාසේ අන්තිම සතිය වගේ දානවා. අපි මගදිගේ පටන් ගන්නවා සැප්තැම්බර් මාසේ අන්තිම සතිය හෝ ඔක්තෝබර් මාසේ පළවෙනි සතිය. ඒ වගේම තමයි සමහර මට වීඩියෝ එකේ ක්වොලිටි හොඳ නැහැ එහෙම කිව්වා. ඊට පස්සේ හෙල්ලෙනවා එහෙම කියලා මට කිව්වා. ඉතින් ඇත්තටම කිව්වොත් එහෙම ඔව් මොකද මම ෆෝන් එකෙන් තමයි මේ වීඩියෝ කරන්නේ. එතකොට මම තාම කැමරා ඒවා මොකුත් ගත්තේ නැහැ. මොකද තාම අපි මගදිගේ පටන් ගත්තේ නැති නිසා. අපි මගදිගේ හරියට කරමු. එහෙනම් අපි එදාට හම්බෙමු.
පස්සේ මේ ට්‍රිප් එකක් ආවා. දැන් මම කාර් එකත් විකුණන්න දාන්න තියෙන්නේ. ඉතින් යන්න එන්න ඉතින් විදිහකුත් නැහැ. බස් වල එල්ලිලි ආවේ. තව වැඩි දවසක් නැහැ. පොඩි දවසක් නේ තියෙන්නේ. දැන් කට්ටිය ගොඩක් කියමු ගියා. ආයෙ කැම්පස් එකේ සෙට් එකත් එක්ක ආවා. ඉතින් ගොඩක් කියමු ගියා. දැන් 3 දෙනා ඉතුරු වෙන්නේ. මායි තව කුල්ල දෙන්නකෝ. සීගිරිය තමයි මේ හෝටලේ තියෙන්නේ. මේකට හැරල් බෝලරුත් ඇවිල්ලා තියෙනවා. හැරල් බෝල්ඩ දන්නවන්නේ ඉතින්. මේක ඕපන් කරපු මුල් කාලේ. හෝටලේ කෑම ඒව ඔක්කොම සුපිරි. කෑම බීම රහට තියෙනවා. ඊට පස්සේ සර්විස් එකත් හොඳයි. ගානත් එහෙම ලොකු ගානක් නැහැ. ෂේප්. ඉතින් මේ මෙතන සීගිරිය හරි ළඟයි. සීගිරිය මම හිතන්නේ පේන්න ඕනේ. හෝටල් එක ගැන කිව්වොත් එහෙම අලි බලන්නත් පුළුවන්ලු. මොකද හේතුව පායන කාලට එහා පැත්තේ කැලයක් තියෙනවා. ඒ කැලේ වතුර නැති වෙනවා. ඉතින් මේ වතුර නැති වුණාට පස්සේ මේ එහා පැත්තේ වැවක් තියෙනවා. ওই වැවට වතුර බොන්න අලි යනවා. මෙතන නෑ වටෙන් යන්න පුළුවන් මෙතන. එතකොට අලිත් බලන්න පුළුවන් ළඟටම වෙලා. ඉතින් ඒ වගේ දේවල් තියෙනවා.